සෙහාන් සමන්ප්‍රිය. හොඳ බෝලයක්, හොඳ බෝලයක්, බෝල දෙකක් දැම්මා හොඳට. බෝල දෙකක් දැම්මා. චරිත් රුක්ෂාන් බලා ගන්න මේ වගේ යාළුවා සෙහාන් සමන්ප්‍රිය ඉතාමත් හොඳ පන්දු දෙකක් යොමු කරනු ලැබුවා. හොඳයි, තුන්වෙනි පන්දුවත් ලස්සනටම යොමු කළා. ඉතාමත් හොඳින් සෙහාන් සමන්ප්‍රිය පන්දු යවනවා. එහෙමට යනවා සෙයියා. ප්‍රථම පන්දු වාර දෙක නිමාව දක්නට ලැබෙන විට ලකුණු 36යි. තුන්වෙනි පන්දු වාරයේ පන්දු තුනක් යවා තිබෙනවා. එක ලකුණක්වත් ලබා නොදී මේ මොහොත වෙන විට ඉතාමත් හොඳින් සෙහාන් සමන්ප්‍රිය තම වගකීම මැනවින් ඉටු කරන ආකාරයක් දැන් අපට දිස්වන්නේ. බිනිසුරුතුමන් පසු කරන්නේ එවර දිව යනවා. එවරත් ඉතාමත් හොඳ පන්දුවක්, එක් ලකුණක් පමණයි මේ පන්දු පහර තුලත්. ඉතාමත් හොඳින් මැනවින් පන්දු හතරක් යොමු කළා එක් ලකුණකට. චරිත් රුක්ෂාන් ඔබ ආඩම්බර විය යුතුයි ඔබගේ යාළුවා පිළිබඳව. දැන් දිව යනවා පස්වෙනි පන්දුව යොමු කිරීමට. එවරත් හොඳ පන්දුවක්, උඩ පන්දුවක් ලෙස ඇදී ආවත් රකින්නට අවකාශ නෑ. දුවද්දි දැවී යාමකට ආසන්න මොහොතක් වාසනාව එකතු වුණා කිතිකරුවාට. කඩුළු රකින්න පන්දු යොමු කරා. කඩුල්ලේ දැවටුණා නම් මං හිතන්නේ දිනේ පන්දු වාරය යොමු කරන්නේ චරිත් රුක්ෂාන් ඔයාගේ සගයා සෙහාන් සමන්ප්‍රිය. මේ පන්දුව එක් ලකුණකට හෝ යොමු කළොත් ඉතාමත් වගකීම් සහගත පන්දු වාරයක් යොමු කළා. ඒ වරත් සාර්ථකයි. එය ලකුණු හතරක්. එය ලකුණු හතරක්. ලකුණු හයකට පන්දු වාරය යොමු කළා. ඉතාමත් හොඳ පන්දු වාරයක්, සාර්ථක පන්දු වාරයක්. පන්දු වාර තුනක් නිමාව දක්න විට ලකුණු 42යි. කිසිදු කඩුල්ලක් නොදෙවී අනිත් කණ්ඩායම.